ටවුන් එකේ විෂන් කෑකට ගියානම් ඉවරයිනේ. විෂන් කෑ විශ්වාසනීය දැක්ම. මේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ ආණ්ඩුව පළාත් සභා මැතිවරණේ තියන්නේ නැත්තේ පළාත් සභා මැතිවරණේ තිබ්බොත් මේ ආණ්ඩුව පරාජයටපත් වෙනවා. ඒක කවුරුත් දන්නවා. ඒක නිසා ඒගොල්ලන් බලාගෙන ඉන්නේ ජනාධිපති මැතිවරණයට. මොකද ඔක්තෝබර් මාසේ 9 වෙනිදා වෙනකොට ජනාධිපති මැතිවරණය ප්‍රකාශයටපත් කරන්න ඕනේ. දැන් අපි ඉන්නේ මේ පෙබරවාරි මාසේ. ඊළඟ සිංහල අවුරුද්දෙන් පස්සේ අවුරුදු කාල දෙයනේ කියලා දැන් වැඩේට වහින්නයි තියෙන්නේ. ඒකෙන් මහින්ද මහත්තයා අපේක්ෂක හැටියට දාලා අපි දිනනවා. අන්න එතකොට තව ඉදිරියේ අවුරුදු 10ක් යනකම් මහින්ද මහත්තයාගේ නායකත්වයෙන් ඕගලන්ට හොඳ කලදසාවක් එනවයි කියන එක මම මේ අවස්ථාවේ කියන්නේ. ඔය විවස්ථාව, ඔය පාර්ලිමේන්තුවේ ඒවා ඉතින් മന്ത്രിවරුන්ගේ වැඩනේ. ඕගලන්ට පුළුවන් බලපෑම් කරන්න. අනිත් එක ඕගලන් දැන් മന്ത്രിවරයා පත් කරනවා. മന്ത്രിවරයා වැඩි වීදම් කරන්නේ නැහැ නේ. ඕගලන් තමයි ඉතින් ගෙදර රැස්වීම් තියනවා, කොඩි දානවා, පෝස්ටර් ගහනවා, മന്ത്രിවරයා වරිනවා. ගියාට පස්සේ එයාගේ වටිනාකම කීයද දන්නවද? ₹125,000යි. දැන් මම මේ හිටගෙන හිටියම මං ₹5,000ක් වටිනවා. ඇයි මගේ කට ටිකක් වැඩි හින්දා මම නිතරම එක එකවා කියනවා කෙලින් කතා කරනවා. ඒකේ හින්ද මට මගේ ලන්සුව වැඩි. ඉතින් ඒ නිසා ඒ മന്ത്രിවරයා ඊට පස්සේ මොකද කරන්නේ? සල්ලි අරගෙන එහා පැත්තට යනවා. දැන් එහෙම ගියා ඕගලන් ටීවී එකේ දැක්ක නේද? ඒක නිසා മന്ത്രിවරු තෝරනකොට බොහොම ප්‍රවේශමෙන් තෝරන්න ඕන. නැත්තම් උන් ගාන හම්බ කරගන්න. දැන් හිත අනිද්ද ওই සංශෝධන එනවායි කිව්වම ඒ පණින්න ඉන්න മന്ത്രിවරුන්ට හොඳ කලදසා. අවුරුදු ගන්න පුළුවන් හොඳට. මේ ඉන්න බෑ කිව්වොත් පිටරටවල පුරවැසි බාවේ පව හම්බ වෙනවා. අපිට මේ ඔක්කොම නතර කරන්න පුළුවන් මහින්ද රාජපක්ෂ මහත්තයා දින්න. මහින්ද රාජපක්ෂ මහත්තයා මේ රටේ රාජ්‍ය නායකයා වුණොත් එතකොට ඉන්න කිසි කෙනෙක් ඒ විදිහට යන්නේ නැහැ.